අරණු සාගරයේ රමණීයම භූමි භාගය වන මෙරට වසර 2000ට වඩා ප්‍රෞಢ ඉතිහාසය බටහිර ජාතීන්ගේ සම්පූර්ණ බලයට යටත් විය. එතැන් සිට සියවස් එකහමාරක් පමණ අධිරාජ්‍යවාදී බලය මෙරට සතර දිග්භාගයේම පැතුරුණේය. වර්ෂ 1818 1848 යන කාලවකවානුවල නිදහස පතා කළ අරගල වලින් අපට නිදහස නොලැබුණත් ඔබත් මමත් අද විඳින මේ නිදහසේ භුක්තිය වෙනුවෙන් කැපවුණු ජීවිත පරිත්‍යාග කළ ආදි විරුවන් අපමණය. එතැන් සිට වර්ෂ 1948 පෙබරවාරි 4 වන දින එනම් අද වැනි දවසක අපට එදා අහිමි වූ නිදහස ස්වෛරීභාවය නැවත ලැබී වසර 76ක් සපිරෙන මේ මොහොතේ ඔබත් මමත් එම නිදහස ලබන්නේද? එම නිදහස මතු පරපුරට ලබා ගැනීමට ඔබ සිදු කරන දේ ප්‍රමාණවත්ද? එසේනම් සිතන්නට කාලයයි මේ. එක මවකගේ දරුවෝ කැළ බැවිනා යමු යමු වී නොපමා. එලෙස සිතන්නට පානදුර නගර සභාව, පානදුර මාධ්‍ය සමාජ සංස්කෘතික සංසදය, පානදුර සත්ස්වර සංගීත කලායතනය එක්ව සංවිධානය කරන අභිමානවත් ලක්මව් වරුණේ සත්ස්වර නිදහසේ ගී දැහැන මෙසේ ආරම්භ කරමු.